අයිබෝවන් මගේ YouTube channel එකට ඔයාව අදත් ආදරෙන් පිළිගන්නවා. මේ දවස්වල බහුලවම කතා වෙන මේ මාතෘකාවක්නේ saffron කියලා කියන්නේ. ඒ කියන්නේ එකකින් අපිට ගොඩාක් රූපලාවන්‍ය පැත්තෙන් ගොඩක් වාසි තියෙනවා සහ ආහාරයක් විදිහට ගත්තම අපිට සෞඛ්‍යමය වශයෙන් ටිකක් වාසි තියෙනවා. ඉතින් ඒ නිසා අනිත් එක මේක ලෝකේ තියෙන මේ මිල අධිකම ස්පයිස් එක විදිහටත් ගණන් ගන්නවානේ. ඉතින් මේක අපි හරි පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ දෙයක්. අපි කියන්නේ අර දැලිපියෙන් කිරි කරනවා වගේ කියලා. ඉතින් ඒ නිසා අපි හරි විදිහට පාවිච්චි කරොත් අපිට හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන් දෙයක් තමයි saffron කියලා කියන්නේ. මේ වීඩියෝ එකෙන් මම අද ඒ ගැන කතා කරන්න හිතුවා. දිගටම බලාගෙන ඉන්න. ඉතින් අද නම් ඔයා පළවෙනි වතාවට මගේ වීඩියෝ එකක් බලන්නේ. මගේ YouTube channel එකට ඔයාව ආදරෙන් පිළිගන්නවා. ඔයා හැමදාම ලස්සනට ඉන්න කැමති කෙනෙක් නම් ඔයාට ආදරය කරන කෙනෙක් නම් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. සහ එහා පැත්තේ තියෙන bell icon එකත් press කරන්න. එතකොට ඔයාට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න. ඉතින් මේ saffron කියලා අපි පාවිච්චි කරන්නේ මලක රේණු. crocus sativus කියන මලෙන් ගන්න රේණු තමයි අපි saffron විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් මේක මිල අධිකම ස්පයිස් එකක් වෙන්න හේතුව තමයි මේක අපේ අතට එන්න කලින් ගොඩාක් මිනිස් ශ්‍රමය වැය වෙනවා මේ saffron හදාගන්න. ඉතින් අනිත් එක මලක හැදෙන්නේ රේණු 2-3ක් විතරයි. ඉතින් ඒ නිසා තමයි මේක මිලෙන් අධික සහ මේකේ තියෙන benefits නිසා. ඉතින් අර මම කලින් කිව්වා වගේ රූපලාවන්‍ය වැඩ කටයුතු ගොඩකට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් ගොඩාක් අපිට වාසි ලැබෙනවා. ආහාරයට එකතු කරන්නත් පුළුවන් අපිට කුළු බඩුවක් විදිහට ඉන්දියානු ආහාරවල එහෙම ගොඩක් මේක එකතු කරලා තියෙනවා. ඉතින් ඒකෙන් අපිට සෞඛ්‍යමය ප්‍රතිලාභ ගන්නත් පුළුවන්. ඉතින් අර මම කලින් කිව්වා වගේ ගොඩාක් වාසිය තිබුණාට මේක හරි පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ දෙයක්. මේක අපි පාවිච්චි නොකරන්න ඕනේ මොන අවස්ථාවලදීද කියලා මම වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. ඊට කලින් අපි බලමු මේකෙන් ලැබෙන වාසි මොනවාද කියලා. මේකේ තියෙන විෂ බීජනාශක ගුණය නිසා අපිට ඇක්නි තත්ත්ව මග අරගන්න ලොකු උදව්වක් වෙනවා මේ saffron පාවිච්චි කරන එක. ඊට අමතරව හැමේ තියෙන අඳුරු ලප පිග්මන්ටේෂන් කියලා කියන්නේ අපි එක පැල්ලම් තියෙන්නේ අඳුරු වෙලා පිම්පල්ස් නිසා ආපු පැල්ලම් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙලස්මා වෙන්න පුළුවන්. ඒ වගේ හැමේ තියෙන අඳුරු ලප නැති කරගන්නත් අපිට මේක උදව්වක් කරගන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි කැපුම් තුවාලයක් නැත්නම් තුවාල කැලල් වගේ තියෙනවා නම් අන්න ඒවා ඉක්මනින් සුව කරන්නත් මේ saffron වලට හැකියාව තියෙනවා. ඉතින් අපි කාගෙත් හීනයක් නෙමෙයි glowing skin එකක් ලබා ගන්න එක හොඳ පැහැපත් දිදුලන හැමක් ලබා ගන්න එක අන්න ඒකටත් අපිට saffron උදව් කරගන්න පුළුවන්. හැමේ තියෙන අවපැහැගැන්වීම් නැති කරලා අඳුරු තැන් නැවත යථා තත්වයටපත් කරලා හොඳ fresh ගතියක් හැමට ලබා දෙන්න හොඳ නැවුම් look එකක් ලබලා දෙන්න පුළුවන් මේ saffron වලට. ඒ නිසාම තමයි රූපලාවන්‍ය products ගොඩකට මේ saffron පාවිච්චි කරලා තියෙන්නේ. අපි sunburns කියලා කියන්නේ ඒ කියන්නේ අවුවට පිලිස්සුණු තැන් උනත් අපේ නැවත යථා තත්ත්වයටපත් කරන්න ලොකු පිටුහලක් කරගන්න පුළුවන් මේ saffron. හැමට අවශ්‍ය කරන පෝෂණය ලබා දීලා නිරෝගීමත් විදියට හැම පවත්වගෙන යන්නත් අපිට ලොකු උදව්වක් වෙනවා saffron පාවිච්චි කරන එක. හැමට විතරක් නෙවෙයි අපේ කොණ්ඩෙටත් මේක පාවිච්චි කරන්න පුළුවන් හොඳ නිරෝගී ශක්තිමත් අපි කියන්නේ කොණ්ඩෙට හොඳ ෂයින් එකක් දිදුලන ගතියක් ලබලා දෙන්නත් මේ saffron වලට පුළුවන්. ඉතින් මේ දේවල් පාවිච්චි කරන විදිය මම තවත් ඉස්සරහට කියන්නම්. ඒ වගේම තමයි අපිට සෞඛ්‍යමය වශයෙන් උත් ලොකු වාසි ගොඩක් තියෙනවා මේ saffron පාවිච්චි කරන එකේ. ડિප්‍රෙෂන් තියෙන අයට, ඒ කියන්නේ විෂාදයේ තියෙන අයටත් නිවැරදි මාත්‍රාවෙන් සති 6ක් 12ක් වගේ මේ saffron පාවිච්චි කරොත් ඒගොල්ලන්ට ඒ තත්ත්ව මගහැර ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ අධික රුධිර පීඩනය තියෙනවා නම් අන්න ඒ අයටත් saffron පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ප්‍රමාණ කියන්නේ නැහැ. මේවා බෙහෙත් විදියට පාවිච්චි කරන්න ඕනේ ප්‍රමාණ නිසා මම ඒවා මේ වීඩියෝ එකේ කියන්නේ නැහැ. ඉතින් අධික රුධිර පීඩනයේ තියෙන අයටත් saffron තමන්ගේ අර මොකද්ද blood pressure එක පාලනය කරන්නත් උදව්වක් කරගන්න පුළුවන්. තව කාන්තාවන්ට ඔසප් වෙන කාලෙට එහෙම නැත්නම් ඊට කලින් ඇතිවන මේ වේදනා සහගත තත්ත්වයන් නැති කරගන්නත් අපිට saffron පාවිච්චි කරන්න පුළුවන්. තවත් දෙයක් තමයි මේ cancer cells, ඒ කියන්නේ අපේ පිළිකාකාරක සෛල විනාශ කිරීමේ හැකියාවත් මේ saffron වලට තියෙනවා. තව දෙයක් තමයි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ බර අඩු කරගන්න එක. ඉතින් මේ saffron වලට පුළුවන් අපිට බඩගිනි දැනෙන එක පාලනය කරන්න. එතකොට අපිට කන්න හිතෙන අඩුයිනේ. ඒ නිසා බර අඩු කරගන්න saffron වලින් උදව්වක් ගන්න පුළුවන්. තව දෙයක් තමයි අපේ ප්‍රතිශක්තිකරණයටත් ගොඩක් හොඳයි saffron පාවිච්චි කරන එක. ඒකෙන් ලොකු වාසියක් තියෙනවා අපිට.
ඒ වගේම තමයි අපේ රුධිරයේ තියෙන කොලෙස්ටරෝල් මට්ටම පාලනය කරන්නත් මේ සැෆ්‍රන් වලට හැකියාවක් තියෙනවා. මං කිව්වට සැෆ්‍රන් වලින් මේ දේවල් කරන්න පුළුවන් මේ දේවල් කරන්න පුළුවන් කියලා අපි දැන් දන්නේ නැහැනේ කොහොමද හොඳ සැෆ්‍රන් එකක් තෝරගන්නේ කියලා. මොකද වෙළඳපොලේ ගොඩාක් ව්‍යාජ නිෂ්පාදන තියෙනවා. ඉතින් ඒ නිසා සැෆ්‍රන් එකක් හරි විදිහට තෝරගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඕගොල්ලන්ට කරන්න පුළුවන් ලේසිම දෙයක් තමයි හොඳ සුදු පාට පිරිසිදු භාජනයක් ගන්න. ඒකට හොඳ පිරිසිදු වතුර ටිකක් දාලා සැෆ්‍රන් වල රේණු කීපයක් මේකට දාන්න. දාලා තප්පර 10ක් 15ක් වගේ යනකොට ඕගොල්ලන්ට තේරෙයි එකපාරටම වතුර එක පාට වෙන්නේ නැහැ. එහෙනම් ඒක හොඳ ප්‍රොඩක්ට් එකක් නෙවෙයි. අර මල් රේණුවේ ඉඳලා ටික ටික කහ පාට වතුරට එකතු වෙගෙන යනවා. හරිද? ඊට පස්සේ විනාඩියක් දෙකක් යනකොට මුළු වතුර එකම සාමාන්‍ය රන්වන් පාටට එනවා. ඊට පස්සේ විනාඩි 10ක් විතර යනකොට හොඳ රත්තරන් පාටට වතුර එක හැරෙනවා. සහ ඊට පස්සේ අපි සැෆ්‍රන් රේණුවක් අරගෙන බැලුවොත් ඒක මුලදී තිබුණ පාටට සමානයි. ඒකේ පාට වෙනස් වෙලා නැහැ. දැන් අපි බොරු ව්‍යාජ නිෂ්පාදනයක් අපි ගත්තා නම් එතකොට අර වතුර එකට පාට දිය වෙලා ගියාට පස්සේ සැෆ්‍රන් රේණුවේ පාට නැති වෙලා තියෙන්න ඕනේ. ඒ වුණාට හොඳ සැෆ්‍රන් නම් වතුර එකේ පාට වෙනස් වුණාට සැෆ්‍රන් රේණුවේ පාට වෙනස් වෙලා තියෙන්නේ නැහැ. අනිත් එක තමයි ඉතින් මේ සැෆ්‍රන් ටික වතුර එකට දැම්මට පස්සේ ගොඩාක් වෙලා යනවා නම් මේක පාට වෙනස් වෙන්න පැය භාගයක් වගේ යනවා නම් අන්න ඒ කියන්නේ ඔයා දැන් අරන් තියෙන සැෆ්‍රන් එක පොඩ්ඩක් පරණ වෙලා තියෙන්නේ. ඉතින් එතකොට අර නැවුම් සැෆ්‍රන් වලින් තරම් ප්‍රතිඵල ගන්න ටිකක් අමාරුයි. සැෆ්‍රන් එක හොඳයි නම් ඒක වතුරේ පාවෙනවා. සහ ව්‍යාජ නිෂ්පාදනයක් නම් තමයි ඕක වතුරේ ගිලෙන්න බලන්නේ. මේ සැෆ්‍රන් වල අනිත් එක තමයි මේ සුවඳින් ඒක නිකන් පැණි රස ගතියක් වගේ තමයි මී පැණි සුවඳක් වගේ තමයි එන්නේ. ඒ වුණාට ඒක රහ බලනකොට පැණි රස වෙන්න බෑ. ඒක පැණි රසයි නම් අන්න ඒක ව්‍යාජ සැෆ්‍රන් විදිහට අපිට ගණන් ගන්න පුළුවන්. දැන් අපි බලමුකෝ කොහොමද මේ දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. මම මේ වීඩියෝ එකෙන් රූපලාවන්‍ය මේ වාසි ලබා ගන්න කොහොමද සැෆ්‍රන් පාවිච්චි කරන්න ඕනේ කියලා විතරයි කියන්නේ. ඉතින් අපිට ටෝන් එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. රෝස් වෝටර් එකකට සැෆ්‍රන් රේණු කීපයක් දාලා පින්ච් එකක් විතර දාලා, ඒ කියන්නේ මේ ඇඟිලි දෙකට අහු වෙන ප්‍රමාණය දාලා ඔයගොල්ලන්ට ටෝන් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අර මම කිව්ව විදිහට අඳුරු ගතිය නැති කරලා හොඳ පැහැපත් පෙනුමක් ලබා ගන්න ඒක උදව්වක් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා එදිනෙදා පාවිච්චි කරන බොඩි ලෝෂන් එකට එහෙම නැත්නම් ෆේස් ක්‍රීම් එකට සැෆ්‍රන් රේණු කීපයක් එකතු කරලා ඔයගොල්ලන්ට ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. එතකොට ක්‍රීම් එකෙන් ලැබෙන වාසි වලට අමතරව ඔයගොල්ලන්ට අර සැෆ්‍රන් වලින් ලැබෙන වාසිත් ඉබේම අත් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට තවත් පුළුවන් උදේට ඔයගොල්ලෝ ෆ්‍රෙෂ් මිල්ක් එකක් අරගෙන ඒකට සැෆ්‍රන් රේණු මේ පින්ච් එකක් වගේ දාලා රේණු 5ක් 6ක් විතර එකතු කරලා ටිකක් වෙලා තියලා ඒ කිරියක ඊට පස්සේ රත්තරන් පාටට හැරෙනවනේ. අන්න ඊට පස්සේ ඒක පානය කරන්නත් පුළුවන්. හොඳට මතක තියාගන්න ඕනෙවට වඩා සැෆ්‍රන් ශරීරයට ගන්න හොඳ නෑ. ඒ නිසා එක වරකට අර ඇඟිලි දෙකට අහු වෙන ප්‍රමාණය විතරක් වගේ එක දවසකට පාවිච්චි කරන්න. කිරි බොන්නේ නැති කෙනෙක් නම් ඔයා කිසි ප්‍රශ්නයක් නැහැ. නිකන් වතුර එකකට ඔයගොල්ලන්ට මේ සැෆ්‍රන් රේණු දාලා තියලා පැය භාගකින් විතර පානය කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මූණේ ආලේපනයක් විදිහට ගන්න. ඒ කියන්නේ ෆ්‍රෙෂ් මිල්ක් වලටම සැෆ්‍රන් ටිකක් එකතු කරලා මූණේ ආලේප කරලා විනාඩි 20ක් විතර තියලා හොදලා අයින් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොණ්ඩේට වාසි ගන්න කැමති නම් ඔයා ගන්න hair oil එකට ඒ කියන්නේ මොනවාද සුදු පොල් තෙල් වෙන්න පුළුවන්, ඔලිව් ඔයිල් වෙන්න පුළුවන්. ඔයා පාවිච්චි කරන තෙල් එකට අර විදිහටම සැෆ්‍රන් රේණු කීපයක් දාලා තියලා ඒක පාවිච්චි කරන්න. එතකොට අපිට නිරෝගී හොඳ ශක්තිමත් කොණ්ඩයක් ලබා ගන්නත් ඒක උදව්වක් වෙනවා. සැෆ්‍රන් වලට ඇලර්ජික්ද කියලා බලලා තමයි මේ මොන දේත් කරන්න ඕනේ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් පැච් ටෙස්ට් එකක් කරලා ඉන්න. ඔයාගේ බොඩි ලෝෂන් එකට සම්පූර්ණයෙන්ම ඔය සැෆ්‍රන් රේණු ටික දාලා කලවම් කරන්න කලින් පොඩ්ඩක් ඔයාගේ වෙන භාජනයකට පොඩ්ඩක් දාලා සැෆ්‍රන් පොඩ්ඩක් මික්ස් කරලා කන පිටිපස්සේ වගේ ගාලා දවසක් විතර තියලා බලන්න. එතකොට එතන රතු වෙනවද, කසනවද, අර ඒ වගේ ප්‍රශ්න එනවා නම්, දනවා වගේ ප්‍රශ්න එනවා නම් ඒක පාවිච්චි කරන්න යන්න එපා. අනිවාර්යෙන් ඇලර්ජික්ද කියලා බලලා ඉන්න. අපි දැන් බලමු අපි සැෆ්‍රන් පාවිච්චි කරනකොට කල්පනාකාරී වෙන්න ඕනේ අවස්ථා මොනවද කියලා. ඔයා ප්‍රෙග්නන්ට් කෙනෙක් නම් ඔයා සැෆ්‍රන් අධිමාත්‍රාවෙන් පාවිච්චි කරොත් ඔයාගේ කලලේ නැති වෙන්න උනත් පුළුවන්. ඒ නිසා මාස 5ක් ප්‍රෙග්නන්සි එකට මාස 5ක් පිරුණාට පස්සේ ඕගොල්ලන්ට ඕනේ නම්
පොඩ්ඩක් රේණු 5ක් 6ක් විතර කිරි එක්කට දාලා වගේ ගන්නවා නම් වෛද්‍ය උපදෙස් මත තමයි ඒකත් කරන්න ඕනේ. කැමති නම් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අධිමාත්‍රාවෙන් ගත්තොත් අර මං කිව්ව ප්‍රශ්නේ ඇති වෙන්න පුළුවන්. තමන්ගේ බබා ලස්සන වෙන්න, බබා සුදු වෙන්න කියලා ප්‍රෙග්නන්ට් වුණ දවසේ ඉඳන් මේ saffron ගොඩක් මේ ආහාර වලට එකතු කරගන්න එහෙම හදන්න එපා. ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලොන් breast feed කරනවා නම් එහෙම නැත්නම් මව් කිරි ලබා දෙනවා නම් ඒගොල්ලොත් අනිවාර්යෙන් වෛද්‍යවරයාගෙන් අහලා තමයි මේක පාවිච්චි කරන්න ඕනේ. breast feed කරනවා නම් pregnant කෙනෙක් නම් අනිවාර්යෙන් මොන දේ කරන්නත් කලින් වෛද්‍යවරයාගෙන් අහලා ඉන්න ඕනේ. ඒක මතක තියාගන්න. ඉතින් අධිමාත්‍රාවෙන් ගත්තොත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් මේ නිසා. ඒ නිසා තමයි මම නිතරම කියන්නේ පින්ච් එකක් විතරක් ගන්න කියලා. ඒ කියන්නේ පින්ච් එකක් කියන්නේ හරිම පොඩි ප්‍රමාණයක්නේ. ග්‍රෑම් එකක් හැදෙන්නත් මේකෙන් ගොඩාක් ඕන. ඉතින් ඒ නිසා එක පැක් එකම තියෙන්නේ ග්‍රෑම් එකක් විතර. ඒක නිසා තමයි මම කියන්නේ පොඩි පින්ච් එකක් ගන්න කියලා. එතකොට අපිට ඒ බය නැති නිසා. සමහර අයට මේ saffron allergic වෙන්න පුළුවන්. මම කලිනුත් කිව්වා. ඉතින් අර ඔලිව් වලට වගේ allergic ගතියක් තියෙන කෙනෙක්ට මේ saffron උත් allergic වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා අර මම කිව්ව විදිහට patch test එකක් හරි නැත්නම් ආහාරමය වශයෙන් ගන්න කලින් හරි අනිවාර්යෙන් ඒ ගැන සැලකිලිමත් වෙන්න. අර මම කියවනේ දැන් අධික රුධිර පීඩනය තියෙන අයට saffron ගන්න එක හොඳයි. එතකොට රුධිර පීඩනය පොඩ්ඩක් පාලනය කරනවා කියලා. ඒ වගේම තමයි ඔයාට low blood pressure තියෙනවා නම් blood pressure එක අඩු කෙනෙක් නම් saffron ගන්නකොට කල්පනාකාරී වෙන්න නොගෙන ඉන්න එක හොඳයි. මොකද තවත් heart beat එක slow කරන එක වෙන්නේ මේකෙන්. ඒ නිසා තමයි මම හැම වෙලේම කියන්නේ අධිමාත්‍රාවෙන් ගන්න එපා. අනිවාර්යෙන් අර අපේ ඇඟිලි දෙකට අහු වෙන ප්‍රමාණය රේණු 5ක් 6ක් විතරක් ගන්නවා නම් අපිට ඔය කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා හරිම කල්පනාකාරී විදිහට පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මං හිතන ඕගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. Facebook, Instagram තාමත් මාව ෆලෝ කරන්න නැත්නම් මාව ෆලෝ කරන්න. මගේ Facebook page එක උමා සහ Instagram page එක උමා vlogger. ඒවට යන links මම පහළ description box එකේ දාන්නම්. එතකොට title එක ළඟ touch කරපු ගමන් ඔයාලට බලන්න පුළුවන් description box එකේ මම දාන විස්තර මොනවාද කියලා. අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න ඔයගොල්ලෝ ගාවට. ගොඩක් පරිස්සමෙන් ඉන්න මේ දවස්වල. බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට.